සදරන්න බෑ කඳුළක් ආදරේ ඔබ දන්නේ නෑ සුන්දරයි ජීවිතේ. රසය කියන්නේ කලාවක්. ඒ කලාවේ කෙමිස්ට්‍රි එක සොයාගෙන යන රාජපුත්‍ර අපේ අලුත්ම චැප්ටර් එක කිචන් කෙමිස්ට්‍රි. ඔයා දන්නේ නෑ මෙයා හදන්නේ මොකද්ද කියලා. මෙයා දන්නෙත් නෑ ඔයා හදන්නේ මොකද්ද කියලා. මෙයාම ඕනි කියලා හිතුනේ මොකද? කොට හින්දාත් දන්නේ නෑ. මං අම්මට යද්දි පෙන්නුවා මම මේ අර මං බඳින්න ඉන්න ගෑනු ළමයා කියලා. මෙයා දන්නෙත් නෑ. සුනීරයි දෙව්දුනි එකතු වෙලා ලස්සන වැඩක් කරලා තියෙනවා ඔයාලට පේනවා ඇති. ඒක තමයි කිචන් කෙමිස්ට්‍රි එක කියන්නේ. මා කෙමිස්ට්‍රි වෙනස් වෙන වෙලාව. හොඳ එක්ස්පීරියන්ස් එකකුත් හම්බුණා. මීට කලින් හදලත් නෑ මේ වගේ කෑම. Thank you මුතු අක්කටත් ස්ටාෆ් එකේ හැමෝටම අපිට ආදරෙන් සැලකුවා. සාර්ථක වෙන්න කියලා විශ් කරනවා ප්‍රෝග්‍රෑම් එක.